සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාලා අදත් මේ එකතු වෙලා ඉන්නේ channel එකෙන් අරන් එන තවත් එක e-money video එකක් එක්ක. ඉතින් ඔයාලා දන්නවා මේ channel එක ඔයාලට අරගෙන එන්නේ ඉන්වෙස්ට්මන්ට් කරලා earn කරන්න පුළුවන් platform එක. එතකොට අදත් ඔයාලට එන්න ඇවිල්ලා තියෙන්නේ ඉන්වෙස්ට්මන්ට් platform එකක්. ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් platform එකේ රෙජිස්ටර් වෙලා ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා ඔයාලට මේකේ earning කරගෙන යන්න පුළුවන්. එහෙම නැති කෙනෙක් ඉන්නවා වීඩියෝ එක ස්කිප් කරලා දාලා ඔයාලට යන්න පුළුවන්. ඉතින් අපි බලමු අද ගෙනල්ලා තියෙන ඉන්වෙස්ට්මන්ට් ප්ලැට්ෆෝම් එක මොකක්ද කියලා. ඉතින් ඔයාලට මේ සයිට් එකට එන්න ඕන ලින්ක් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කමෙන්ට් එක විදිහට දාලා තියෙනවා. ඉතින් ඔයාලා ඒකේ රෙජිස්ටර් ලින්ක් එක ක්ලික් කරලා එන්න. හරි, ඉතින් ඔයාලා ඒකේ රෙජිස්ටර් ලින්ක් එක ක්ලික් කරලා ආවට පස්සේ ඔයාලා අරගෙන එන්නේ මෙන්න මේ වගේ රෙජිස්ටර් ඉන්ටර්ෆේස් එකට. ඉතින් ඔයාලා මේ ප්ලැට්ෆෝම් එකේ නම බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්. ඒ වගේම මේ ප්ලැට්ෆෝම් එකේ රෙජිස්ටර් ඉන්ටර්ෆේස් එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මේ ප්ලැට්ෆෝම් එකේ ඔයාලට ඊමේල් එක හරහා රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එක හරහා, ෆෝන් නම්බර් එක හරහා රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට මුලින් බලන්න පුළුවන් ඊමේල් රෙජිස්ටර්, ඊට පස්සේ මේ පැත්තෙන් බලන්න පුළුවන් ෆෝන් රෙජිස්ටර් කියලා දෙනවා. ඉතින් ඔයා ඊමේල් එක හරහා රෙජිස්ටර් වෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඊමේල් කියන තැන වගේ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එක ටයිප් කරගෙන ලොගින් පාස්වර්ඩ් කියන එකට හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න. මේ සිකියුරිටි පාස්වර්ඩ් කියන්නේ ඔයා මේ ප්ලැට්ෆෝම් එකේ earn කරන මුදල ඔයාට විත්ඩ්‍රෝ කරගන්න ඕන නම් දෙන පාස්වර්ඩ් එක. ඉතින් ඔයා ඒක ඔයාට මතක හිටින පාස්වර්ඩ් එක මෙතන දෙන්න. ඊට පස්සේ ඉන්විටේෂන් කෝඩ් එක මෙතන මේ විදිහට ෆිල් වෙලා තියෙයි. ඉතින් ඔයාට පුළුවන් මේ රෙජිස්ටර් කියන අයිකන් එක ක්ලික් කරගෙන ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න. එහෙම නැත්නම් ඔයා මෙතන ෆෝන් රෙජිස්ටර් කියන එක ක්ලික් කරලා ඔයා ෆෝන් නම්බර් එකෙන් රෙජිස්ටර් වෙනවා නම් මෙතන ඔයාගේ කන්ට්‍රි කෝඩ් එක දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාගේ ෆෝන් නම්බර් එකක් දෙන්න වැඩ කරන. ඊට පස්සේ මෙතනින් ඊමේල් එක ඇඩ් කරගන්න වැඩ කරන. ඒ වගේම ලොගින් පාස්වර්ඩ් එක දෙන්න ස්ට්‍රොං පාස්වර්ඩ් එක. ඊට පස්සේ මේ සිකියුරිටි පාස්වර්ඩ් කියන එකට කලින් කිව්වා වගේම ඔයා මෙතන ඔයා ට්‍රාන්සැක්ෂන් එක කරගන්න ඔයාට උවමනා කරන මතක හිටින පාස්වර්ඩ් එක දෙන්න. ඉන්විටේෂන් කෝඩ් එක මේ වගේ ෆිල් වෙලා තියෙද්දි ඔයාට පුළුවන් මෙතන යටින් රෙජිස්ටර් කියන අයිකන් එක ටච් කරගෙන ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න. හරි, ඔයා ඇකවුන්ට් එක ක්‍රියේට් කරපුවම ඔයාට මේ විදිහට බැනර් එක පොප් අප් කරනවා මෙයාලගේ වෙබ්සයිට් එකේ. ඉතින් ඔයාට බලන්න පුළුවන් මේ බැනර් එකේ මෙයාලගේ වෙබ්සයිට් එක ගැන සම්පූර්ණ විස්තරයක් දීලා තියෙනවා. ඒ වගේම මෙයාලගේ ප්ලැට්ෆෝම් එකේ මිනිමම් ඩිපොසිට් ඇමවුන්ට් එක $19ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී ඔයාලට මෙයාලගේ ඒ පැකේජ් වලට අදාළ ඔයාලට ඩේලි හම්බ වෙන ඉන්කම් එක. ඉතින් මෙතනදී මෙයාලගේ VIP package වල ප්‍රයිස් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී VIP 1 package එක දවස් 180ක් රන් වෙනවා කියලා මෙයාලා කියලා තියෙනවා. ඒ වගේම ඔයාලට ඉන්වෙස්ට් කරන්න පුළුවන් $19 $78ක් අතර ප්‍රමාණයක් ඔයාලට ඩේලි ප්‍රොෆිට් එක විදිහට එනවා. 20%ක කමිෂන් එකක්. ඒ කියන්නේ ඔයාලට $19ක් ඉන්වෙස්ට් කරනවා නම් ඔයාලට $3.78ක් වගේ ගාණක් එනවා. ඒ වගේම ඔයා $19 $78ක් අතර ගාණ ඩිපොසිට් කරනවා නම් ඔයාට $3.78 $15.6 අතර ගාණක amount එකක් රිසීව් වෙනවා කියලා තියෙනවා. ඒ වගේම VIP 2 package එක බලන්න පුළුවන් $79 $268ක් අතර ගාණක් එනවා. ඒ වගේම ඔයාට ඩේලි ඉන්කම් එක 21ක ප්‍රමාණයක් එනවා. ඉතින් මේ විදිහට බලන්න පුළුවන් මේ වගේ ඩේලි එන ඉන්කම් එක $16.59 $56.28 අතර ගාණක් එනවා. ඉතින් ඒ වගේම මෙයාලගේ VIP package බලන්න පුළුවන් VIP 1, VIP 2, VIP 3, VIP 4, ඒ වගේම VIP 5, VIP 6, ඒ වගේම VIP 7, VIP 8, ඊට පස්සේ මේ විදිහට එද්දි මෙයාලගේ VIP 9, VIP 10 දක්වා මෙයාලගේ ප්‍රයිස් තියෙනවා. ඒ කියන්නේ මෙයාලගේ VIP package තියෙනවා. ඉතින් ඒ VIP package වල ප්‍රයිස් ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන්. ඒක ඔයාලට ඩේලි හම්බ වෙන කමිෂන් එක මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මෙයාලගේ බැනර් එකේ සම්පූර්ණ විස්තරයක් කියලා තියෙනවා. ඒක ඔයාලට මේකේ මෙයාලගේ ප්ලැට්ෆෝම් එකට ඉන්වයිට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයා ඉන්වයිට් කරන මෙම්බර්ස්ලා රීචාර්ජ් කරන ප්‍රමාණය අනුව ඔයාලට මේ ප්ලැට්ෆෝම් එකෙන් රිවෝඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් සම්පූර්ණ විස්තරයක් ඔයාලට මේ බැනර් එක කියවලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ නෙක්ස්ට් කියන අයිකන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ ප්ලැට්ෆෝම් එකේ ඉතුරු මේවා ටික කියවලා බලන්න. ඉතින් මෙතනදී ඔයාලට මිනිමම් ඩිපොසිට් ඇමවුන්ට් එක $19 ඇති වෙනවා. ඩේලි මිනිමම් ගෙට් ඒ කියන්නේ ඔයාලට $19 මම ඩිපොසිට් කරොත් ඔයාලට දවසට $3.78ක ප්‍රමාණයක් රිසීව් වෙනවා කියලා තියෙනවා. ඒ වගේම ඔයාගේ පැකේජ් එක දවස් 180ක් මෙතනදී වැලිඩ් වෙනවා කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. අපි මේ X කියන අයිකන් එක ක්ලික් කරලා බලමු. ඉතින් මෙතනදී මෙයාලගේ ප්ලැට්ෆෝම් එක ගැන තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මෙතනදී සම්පූර්ණ විස්තරයක් තියෙනවා. ඔයාලට මේක කියවලා බලලා ඉවරලා මෙන්න මේ ක්ලෝස් කියන අයිකන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේක ක්ලෝස් කරගන්න. ඉතින් මේ වගේ ලකි ඩ්‍රෝ එකක් එනවා. මේ ඩ්‍රෝ එක ඔයාලට කරකවන්න නම් ඔයා අනිවාර්යෙන් ඉන්වයිට් කරන්න ඕන. ඉතින් ඔයා යාළුවෙක්ට ඉන්වයිට් කරොත් ඔයාලට මෙතනදී මේ ලකි ඩ්‍රෝ එක කරකවලා මෙතන ඔයාලට $10 ඉඳන් $6666 දක්වා දිනා ගන්න අවස්ථාවක් තියෙනවා. අපි මේ බැනර් එක කට් කරලා දාමු. ඉතින් ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන මේ ප්ලැට්ෆෝම් එකේ හෝම් ඉන්ටර්ෆේස් එක. ඉතින් මේ හෝම් ඉන්ටර්ෆේස් එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ප්ලැට්ෆෝම් එකේ වැඩ කරලා විත්ඩ්‍රෝ දානවා කියන එකේ ප්‍රූෆ් මෙන්න මෙතනදී ඔයාලට පෙන්නුම් කරන මෙන්න මේ විදිහට විත්ඩ්‍රෝ රෙකෝඩ් කියලා. ඉතින් මෙතනදී ඔයාලට මෙන්න මේ මී කියන එකට යන්න පුළුවන්. ඒතකොට ඔයාගේ සම්පූර්ණ විස්තර පෙන්නනවා මේ ප්ලැට්ෆෝම් එකට අදාළව. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට සම්පූර්ණ විස්තර පෙන්නනවා. ඉතින් මම මේ වෙනකොට 19ක් මේක ඩිපොසිට් කරගෙන තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද හරියට මේක රීචාර්ජ් එකක් කරන්නේ, අපි මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට මේ විදිහට ඔයාගේ සම්පූර්ණ විස්තර මෙතනදී බලා ගන්න පුළුවන් මේ මී කියන එක හරහා. ඉතින් අපි යමු මේ හෝම් ඉන්ටර්ෆේස් එකට. ඉතින් මේ හෝම් ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් හෝම් ඉන්ටර්ෆේස් එකේ තියෙනවා මෙන්න මේ විදිහට රීචාර්ජ්, විත්ඩ්‍රෝ, හෙල්ප්, ටීම්, ඒ වගේම මෙතනදී activity, invite friend, urgent corporate news කියලා. ඉතින් ඔයා මේකට රීචාර්ජ් එකක් කරගන්න ඕනේ මුලින් මේ ප්ලැට්ෆෝම් එකේ වැඩ කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ රීචාර්ජ් කියන අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් ඔයාලට BP20 හරහා ලේසියෙන් ඉන්වෙස්ට්මන්ට් එකක් කරගන්න පුළුවන් ඔයාලට Binance එකෙන්. ඉතින් මම දැන් මෙතනදී මේ BP20 USDT කියන එක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතනදී අපිට වොලට් ඇඩ්‍රස් එකක් හම්බ වෙනවා. මේ වොලට් ඇඩ්‍රස් එක මම කොපි කරගන්නවා. හරි, ඔයාලට දැන් බලන්න පුළුවන් මේ විදිහට මම Binance account එක ඕපන් කරගෙන තියෙනවා. ඉතින් මම දැන් මෙතනදී ස්පොට් කියන එකේ ඉන්නේ. මම දැන් මෙතනදී මෙන්න මේ USDT කියන කරන්සි එක උඩ මේ විදිහට එකපාරක්. ක්ලික් කරනවා. ඉතින් මෙතන ඩිපොසිට්, withdraw, transfer කියලා තුනක් තියෙනවා. මම මෙතනදී මෙන්න මේ withdraw කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන send via crypto network කියන එක සිලෙක්ට් කරනවා. හරි, ඉතින් ඔයාලට දැන් මේ විදිහට බලන්න පුළුවන් මම අර කොපි කරන් ආව wallet address එක මෙතනදී එන්ටර් කරගෙන තියෙනවා. ඒ වගේම network එක BNB Smart Chain BEP20 දාලා තියෙනවා. ඊට පස්සේ මෙතනදී මම withdraw කරන්න ඕන amount එක ඔයාලට බලන්න පුළුවන් $19 කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට කිසිම network fee එකක් නැතුව Binance එකෙන් BNB Smart Chain හරහා withdraw කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතනදී මේ withdraw කියන icon එක ක්ලික් කරලා මෙතනදී withdraw එක complete කරනවා. හරි, ඉතින් ඔයා ඒ විදිහට සාර්ථකව වගේ wallet එකෙන් ඔයා recharge එක complete කරා නම් ඔයාලට පුළුවන් මේ platform එකට ඇවිල්ලා මෙන්න මේ recharge complete කියන icon එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට recharge complete කියලා වැටෙනවා. ඉතින් ඔයාලට ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතනින් back වෙන එක මෙන්න මේ විදිහට back වෙන home interface එක. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා ඔයා deposit කරපු amount එක මෙන්න මේ විදිහට ඔයාගේ Cointitive account කියන එකට add වෙලා තියෙනවා. ඉතින් අපි දැන් බලමු මෙතනදී කොහොමද ඔයා මේ platform එකේ වැඩ ටික කරන්නේ කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ 25 කියන icon එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට අරන් එනවා. ඉතින් ඔයාගේ පැකේජ් එක බලන්න පුළුවන් මේ විදිහට VIP 1 කියලා මෙතනදී ඔයා ඩිපොසිට් කරපු amount එකට අදාළව ඔයාගේ පැකේජ් එක අන්ලොක් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනදී කරන්න තියෙන්නේ මෙන්න මෙතන start 25 කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් මේක උඩ ක්ලික් කරලා පස්සේ මේ විදිහට මේක ස්ටාර්ට් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ස්ටාර්ට් වෙලා ඉවර වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් අවසානයේ අපිට කැල්කියුලේෂන් එකක් හැදිලා අපිට එන ප්‍රොෆිට් එක මෙතනදී පෙන්නනවා. ඉතින් ඔයාලට තව ටිකකින් බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මට $3.78ක ප්‍රමාණයක් ප්‍රොෆිට් එක විදිහට අද දවසේ ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි දැන් බලමු මේ අපිට ආව ප්‍රොෆිට් එක අපි කොහොමද විත්ඩ්‍රෝ කරගන්නේ කියලා හරියටම. හරි, ඉතින් ඔයාලට මේක විත්ඩ්‍රෝ කරගන්න ඔයා යන්න මෙන්න මේ විදිහට හෝම් ඉන්ටර්ෆේස් එකට. ඉතින් මේ හෝම් ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ ඔයාලට හෝම් ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන තියෙනවා විත්ඩ්‍රෝල් කියලා අයිකන් එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විත්ඩ්‍රෝල් කියන අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් ඔයාලට මෙතනදී BEP20 USDT වලින්, එහෙම නැත්නම් BNB වලින්, එහෙම නැත්නම් TRC20 USDT වලින්, TRX වලින් මෙතනදී පේමන්ට් එක ගන්න පුළුවන්. ඉතින් මං දැන් ඔයාලට මේකෙදි TRC20 වලින් විත්ඩ්‍රෝ එක අරගෙන පෙන්නන්නම්. ඉතින් ඔයාලට TRC20 වලින් ගන්නවා නම් ඒත් මිනිමම් විත්ඩ්‍රෝ එක $1යි. එහෙම නැත්නම් BEP20 වලින් ගන්නවා නම් ඒත් මිනිමම් විත්ඩ්‍රෝ එක $1 ඉඳන් ඔයාලට මෙතනදී විත්ඩ්‍රෝල් එකක් දාගන්න පුළුවන්. ඉතින් මං දැන් මෙතනදී TRC20 USDT address එක අරගෙන යනවා ගිහිල්ලා. හරි, ඉතින් ඔයාලට දැන් බලන්න පුළුවන් මේ විදිහට මගේ Binance account එක ඇඩ් වෙලා තියෙනවා. මම මෙතනදී මේ USDT කනෙක්ට් කරන එකට මේ විදිහට ක්ලික් කරලා මෙතනදී මෙන්න මේ ඩිපොසිට් කියන අයිකන් එකට එකපාරක් ක්ලික් කරනවා. එතකොට මෙතනදී ඔයාලට බලන්න පුළුවන් ටු නෙට්වර්ක් වෙනවා. මෙතනදී මම මෙන්න මේ Tron TRC20 කියන නෙට්වර්ක් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙතනදී මට wallet address එක හම්බ වෙනවා. මම මේ wallet address එක මේ විදිහට කොපි කරගන්නවා. හරි, ඉතින් ඔයාලට මේ විදිහට බලන්න පුළුවන් මෙතනදී මගේ withdraw amount එක $3.8 කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මගේ wallet address එක මෙතනදී දීලා තියෙනවා. ඒ වගේම පොඩි password එක දීලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට කිසිම network එකක් කැපෙන්නේ නැහැ කියලා තියෙනවා. මට $3.8ක ප්‍රමාණයක් රිසීව් වෙනවා කියලා තියෙනවා. ඉතින් මම දැන් මෙතනදී මෙන්න මේ withdraw එක මේ confirm කියන අයිකන් එක ක්ලික් කරගෙන කන්ෆර්ම් කරනවා. ඉතින් ඔයාලට දැන් බලන්න පුළුවන් මේ කන්ෆර්ම් කියන අයිකන් එක ක්ලික් කරලා පස්සේ මෙතනදී withdraw success කියලා වැටිලා මෙතනදී මගේ මේන් බැලන්ස් එකෙන් $3.8ක ප්‍රමාණයක් නැති වෙලා ගියා. ඉතින් අපි දැන් මෙතනදී බැක් වෙමු withdraw එක එනකන්. ඉතින් withdraw එක එනකන් මම ඔයාලට මේ වෙබ්සයිට් එකේ ඉතුරු ඉන්ටර්ෆේස් ගැන කතා කරන්න. ඉතුරු ඉන්ටර්ෆේස් ගැන ඔයාලට මෙන්න මේ invite friend කියන අයිකන් එකට යන්න පුළුවන්. ඉතින් මේකට ගියා නම් ඔයාලට මෙතනදී ඔයාගේ ඉන්විටේෂන් කෝඩ් එක දෙනවා වගේම ඔයාගේ ඉන්විටේෂන් ලින්ක් එක දෙනවා මේ විදිහට. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඉන්විටේෂන් ලින්ක් එක වගේම ඉන්විටේෂන් කෝඩ් එක කොපි කරලා සෝෂල් මීඩියා එකේ ෂෙයා කරලා ඔයාලට ඇඩිෂනල් රෙෆර් ඇඩ් කරගන්න. ඒ හරහා ඔයාලට රෙෆර් ඉන්කම් එකක් වුණත් ගන්න පුළුවන්. ඒ විදිහට තමයි ඔයාලට මේ ප්ලැට්ෆෝම් එකේ earn කරගන්න කිව්වොත් ඔයාලට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මෙයාලා කස්ටමර් සර්විස් එක සම්බන්ධ කරගන්න පුළුවන් මෙන්න මෙතනින්. ඉතින් ඒ වගේම ඔයාලට මෙතනදී ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙන්න ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන දිගටම වැඩ කරනවා නම් වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මේ ප්ලැට්ෆෝම් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි බලමු කොච්චර වෙලාවක් යනවද මේ ප්ලැට්ෆෝම් එකෙන් දාපු විත්ඩ්‍රෝල් එක අපේ ඇකවුන්ට් එකට එන්න කියලා. හරි, ඉතින් ඔයාලට දැන් මේ විදිහට බලා ගන්න පුළුවන් උඩින් නොටිෆිකේෂන් එකක් ආවා Binance එකෙන්. ඉතින් අපි දැන් බලමු මට ඇවිල්ලා තියෙනවද කියලා හරියටම විත්ඩ්‍රෝ එක. ඉතින් මම මේ විදිහට මේවා කරනවා. හරි, ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මෙතනදී විත්ඩ්‍රෝ එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට බලන්න පුළුවන් ඩිපොසිට් එකක් ප්‍රොසෙසිං වෙලා තියෙන එක මේ විදිහට සක්සස්ෆුල් වෙලා තියෙනවා. ඉතින් අපි හරියටම ඇකවුන්ට් එකට ගිහිල්ලා බලමු මේකෙන් දාපු විත්ඩ්‍රෝ එක ඇවිල්ලාද නැද්ද කියලා. හරි, ඉතින් මම දැන් මේ විදිහට මගේ Binance account එකට ඇවිල්ලා තියෙනවා. මම දැන් මෙතනදී මෙන්න මේ USDT කියන කරන්සි එකට මේ විදිහට එකපාරක් ක්ලික් කරගන්නවා. හරි, ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට මෙන්න මේ විදිහට ඩේට් එකත් එක්කම වැටලා තියෙනවා ක්‍රිප්ටෝ ඩිපොසිට් කියලා එකක්. මම මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට $3.8 ප්‍රමාණයක් කිසිම නෙට්වර්ක් එකක් නැතුව ඉන්ස්ටන්ට් විත්ඩ්‍රෝ එක දාපු ගමන් මගේ Binance account එකටම හම්බෙලා තියෙනවා කියලා. එහෙනම් ඉතින් මේ ප්ලැට්ෆෝම් එකේ වැඩ කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ප්ලැට්ෆෝම් එකේ දිගටම වැඩ කරගෙන යන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ ප්ලැට්ෆෝම් රිස්ක් එකක් තියෙනවා කියලා මතක තියාගන්න ඔයාලා මේ ප්ලැට්ෆෝම් වල වැඩ කරනවා නම් වැඩ කරගෙන යන්න. එහෙනම් ඉතින් මෙතන තමයි මේ ප්ලැට්ෆෝම් එක ගැන මේ විදිහෙන් කතා කරන්න තියෙනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනතුරු අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.